හොරණ අශෝක විද්‍යාලය විසින් සංවිධානය කරන ලබන අශෝකාභිමානී පෙරහැර මංගල්‍ය 2025. නොවැම්බර් මස 8 වන සෙනසුරාදා දින පස්වරු 6 සිට වීදි සංචාරය කිරීම සඳහා සියලු කටයුතු සූදානම් කර ඇත. පින්වත් දෙමාපියනි, ප්‍රදේශවාසී පින්වතුනි, අශෝක විද්‍යාලයේ වාර්ෂික පෙරහැර මෙවරත් ඉතාමත්ම උත්කර්ෂවත් අන්දමින් පැවැත්වීමට කටයුතු සූදානම් වෙමින් පවතිනවා. එළඹෙන නොවැම්බර් මාස 8 වෙනි දින හවස 6ට විද්‍යාල භූමියෙන් මේ පෙරහැර ආරම්භ වෙලා හොරණ නගරය පුරා වීථි සංචාරය කිරීමට නියමිතයි. මේ පෙරහැරේ විශේෂත්වය තමයි අශෝක විද්‍යාලයේ ඉගෙනුම ලබන සියලුම දරුවන් තමයි මේ පෙරහැර සියලුම ආකාරයේ අංගයන් නිර්මාණය කරන්නේ, ඒ වගේම නියෝජනය කරන්නේ අශෝක විද්‍යාලයේ දූ දරුවන් විසින් පමණයි. මේ දරුවන්ගේ විශේෂ කුසලතාවයන්, නර්තන හැකියාවන්, ඒ වගේම සංවිධාන ශක්තිය, නායකත්වය, මේ සියලුම දේවල් මේ පෙරහැර මාර්ගයෙන් අපි ඔවුන්ට ප්‍රායෝගික අත්දැකීමක් විදිහට උගන්වන්නට තමයි මේ පෙරහැර අපි සංවිධානය කරන්නේ. ඒ වගේම අනිත් ප්‍රධානම කාරණය තමයි ලංකාවේ සංස්කෘතිය පිළිබඳව, ලංකාවේ ආගම පිළිබඳව, අපේ උරුමයන් පිළිබඳව මේ දරුවන්ට අවබෝධයක් ගෙන දීමත් මේ පෙරහැරේ තවත් ප්‍රධාන අරමුණක් බවට පත් වෙලා තිබෙනවා. මේ වර අපි වෙනදා වගේම අලි ඇතුන් සහිතව මේ පෙරහැර වීථි සංචාරය කිරීමට සූදානම් කරලා තිබෙනවා. අපි ආරාධනා කරන අපේ දෙමව්පියන්ටත් ඒ වගේම ප්‍රදේශවාසී සියලුම බෞද්ධ පින්වතුන්ටත් මේ පෙරහැර නරඹන්නට පැමිණෙන්නට කියලා. ඒ වගේම පෙරහැරේ අපේ දරුවන්ගේ මේ නර්තනයන්, ඒ වගේම හැකියාවන් නරඹලා ඔවුන්ට උදව්වක් කරන්නට, එහෙම නැත්නම් ඔවුන්ව දිරිගන්වන්නට ඔබගේ පැමිණීම විශේෂ ආශිර්වාදයක් වෙනවා. ඒ නිසා ඔබ හැමදෙනාගේම පැමිණීම අපි බලාපොරොත්තු වෙනවා. පෙරහැර සාර්ථක කරගන්නට ඔබ හැමදෙනාටම උදව් උපකාර කරන්න කියලත් අපි අවසාන වශයෙන් ඉල්ලීමක් කරනවා. හැමදෙනාටම තෙරුවන් සරණයි. මේ මහඟු සංස්කෘතික මංගල්‍යය සඳහා බැති සිතින් ඔබ සැමට කෙරෙන ආරාධනයයි.